සුබදවසක් කියලා පිළිගන්නවා මගේ Solutech channel එකට. මම අද ඔයගොල්ලන්ට අරන් ගලා තියෙන්නේ ඊළඟ 16.5.1 OS එකේ අප්ඩේට් එක. ඊට පස්සේ මෙයාගේ අප්ඩේට් එක ආවර්ෂ 264ක් වගේ තමයි තියෙන්නේ. ඊට පස්සේ download and install කරන්න තියෙන්නේ. ඒකේ මෙයාගේ පොඩි අප්ඩේට් එකක් තමයි යන්නේ charging with the light into USB 3 camera adapter. ඒ වගේ පොඩි අප්ඩේට් එකක් යන්නේ. මේක install කරන්න බයින්න එපා. පොඩි එකක් යන්නේ. මෙයාගේ password එක දුන්නාට පස්සේ ඔයාලට install වෙන කලින් මෙයාගේ එකක් වැටෙනවා අප්ඩේට් රික්වෙස්ටඩ් කියලා. මේ ඔයගොල්ලන්ට කියන්න අවශ්‍යයි iOS 17 එනවා බෙටා වර්ෂන් කියලා එකක්. ඒක දැම්ම දාගන්න හදන්න එපා. මොකද ඒක දැම්ම දාගත්තොත් එහෙම ඔයාලට ෆෝන් එක ස්ටක් වෙනවා බලා ගන්න පුළුවන් වෙයි ඉස්සරහට. ස්ටක් වෙනවා නම් ගොඩක් දේවල් වෙන්න පුළුවන්. ඒකින්ද ඒක දැම්ම දාගන්න එපා. ඒක ඔෆිෂියලි ආවොත් විතරක් දාගන්න කියලා තමයි මම කියන්නේ. දැන් මේකේ 60.5.1 එකේ අප්ඩේට් එක දැන් යනවා. ඊට පස්සේ මේ වගේ විනාඩි 15ක් 20ක් වගේ යනවා. මගේ අර කනෙක්ෂන් එක අනුව මේක වෙනස් වෙනවා. මේකේ ස්පීඩ් එක පොඩ්ඩක් වැඩි අඩු වෙන්න පුළුවන්. මෙයාගේ ඔහම ගිහිල්ලා ඊට පස්සේ මේ වගේ විලාව මං හයියෙන් යවා ගත්තා. මෙහෙම ගියාට පස්සේ ඒවට බලා ගන්න පුළුවන් වෙනවා. මේක ප්‍රිපෙයාරින් අප්ඩේට් කියලා වැටෙනවා. ඊට පස්සේ මෙහෙම වැටුණාට පස්සේ ඔයාට ඊළඟට බලා ගන්න පුළුවන් වෙන්නේ ඊළඟ ස්ටෙප් එක. ඔයගොල්ලෝ තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා ඉන්න. ඒ වගේම bell icon එක තබන්න අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එක දාද්දි ඔයාලට කෙලින්ම බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මෙයාගේ preparing update කියලා වැටුණාට පස්සේ ඔයාලට ෆෝන් එක restart වීම බලා ගන්න පුළුවන්. මම මේකට හයියෙන් යවා ගත්තා. දැන් install now කියලා එනවා. ඒක auto එන්නේ. ඊට පස්සේ මෙයාගේ තප්පර 9ක් ඇතුළත ඉන්ස්ටෝල් වෙනවා. ඒක ඔටෝ නැත්නම් ඉන්ස්ටෝල් now එක ඔබට පස්සේ ඉන්ස්ටෝල් වෙනවා. ඊට පස්සේ මේක ඔටෝ එවිල්ලා වෙරිෆයිං අප්ඩේට් කියලා එවිල්ලා මේ වගේ ෆෝන් එක රීස්ටාර්ට් වෙනවා. මේ වගේ අපේ ලෝගෝ එකක් ඇවිල්ලා බා එකක් ප්‍රෝග්‍රස් බාර් එකක් ඇවිල්ලා මේක දැන් ඉවර වෙනවා. ඊට පස්සේ හෙලෝ කියලා වෙලදා වගේම එනවා. ඊට පස්සේ ආවට පස්සේ මේ වගේ ෆෝන් එක ඔන් වෙනවා. දැන් අපි බලමු කොහොමද අප්ඩේට් එකේ ගිහිල්ලා මේ තියන්නේ ඒක අප්ඩේට් එක තියෙන ෆෝන් වර්ග මොනවද කියලා බලන්න පුළුවන් මෙතනින්. ඒක බලන්න පුළුවන් ඔයගොල්ලන්ගේ සපෝට් කියන එකෙන් Apple එකේ අර පල්ලෙහා ස්ලික් එකෙන්. ඊට පස්සේ මෙහෙම ගියාට පස්සේ අපි බලමු කොහොමද මේකේ ස්පීඩ් එක වෙනස් වෙනවද කොහොමද කියලා. දැන් අපි නිකන් ඇප් එක ඕපන් කරලා බලමු. ඇප් ටික ස්පීඩ් එක වෙනස් වෙලා කියලා නම් කිසිම අවුලක් නැහැ. එහෙම ලොකුවට වෙනසක් කරලා නැහැ. අප්ඩේට් එක හින්දා මෙහෙම වෙනස් වෙනවා නේ. කලින් සැරේ එහෙම අප්ඩේට් එකක් දීලා මොකද්ද වුණා කිව්වා. ඒත් එහෙම එකක් විලා වුන්නේ. ඒක හાર્ඩ්වෙයාර් වල කෙස් එකක් හින්දා තමයි එහෙම වෙලා තිබ්බේ. ඩිස්ප්ලේ ගිහිල්ලා ඕල් ගිහිල්ලා එහෙම එකක් වෙලා තිබ්බේ. එහෙම මොකද අවුලක් නෑ. ඔයගොල්ලෝ මේක හොඳ නම් මේක වීඩියෝ ලයික් කරන්න නැත්නම් ෂෙයා කරන්න. ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බෙමු.